මහේෂ් මූවි YouTube channel එකට ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලා මේ ටිකේම ඇත්තටම මේ ටවුන්ට යනවා එනවා ඔයගේ දේවල්. ඉතින් අද ටවුන් එකට යන්නේ ඉන්නේ. මට ඕනි කරලා තියෙන පොඩි පොඩි දේවල් ටිකක්. මොකද මම මේ සතියේ කොළඹ යනවා. ඉතින් මම යන්නේ එහි තියෙන වෙඩින් පාටි එකට. ඉතින් මම හිතුවා එහි ගිහිල්ලා එක එක දේවල් ගන්න යනවට වඩා මෙහිදී මට දැන් මගේ ඇඳුම් වලට ඕනි කරන ඉතුරු ජොලරි අනම්මනන් ටික මෙහෙම්ම අරන් යනවා කියලා. පොඩි පොඩි ලට්ට ලොට්ට කියන්නේ යන්නේ ඒ ටික. ඉතින් මේ අයියලා දැන් ටවුන් එකට යනවා කිව්වා. ඉතින් එයාලත් එක්ක මට වීදක යන්න පුළුවන්. ඉතින් මට දැන් ඕනේ වෙලා තියෙනවා සපත්තු දෙකක් ගන්න. දවස් දෙකටම එකම සපත්තු දෙක දානවා කියලා හිතුවා. ගෝල්ඩ් කලර් දෙකක් ගන්නවා. මොකද මගේ තීබා දෙකක් ඒ දෙක මේ අර ලෙදර් වගේ තියෙන එකේ අර ටික කාලයක් යනකොට පාවිච්චි කරලා වැඩි වුණාම මන් දන්නේ ලෙදර් එක ගිහිල්ලා කව වෙලා තියෙන ලෙදර් එක ගිහිල්ලා ඒක අලවන්න කරන්න බෑ. ඉතින් ඒ නිසා මම හිත සපත්තු දෙකක් මෙහෙන් අරන් යනවා කියලා. මොකද මට ඒ ගිහිල්ලත් ගන්න පුළුවන්. ඒ වුණාට මම කලින් ගියපු දවසක බැලුවා එකක් තිබ්බ 3000 ගානකට. අර පාටි වියා ඒවා චුට්ටක් ගණන් වැඩිනේ. ඉතින් මට හිතුණා දැන් කොළඹ ගිහින් ගත්තොත් ඊට වඩා වැඩි වෙයිදෝ කියලා. ඒ නිසා මේ අක්කත් කිව්වා මෙහෙන් අරන් යන ළඟ මෙහි ගාන අඩුයිනේ කියලා. ඉතින් මම හිතා ඒ දෙක ගන්න ඕනේ කියලා. ඊට අමතරව තව තියෙනවා සාරිකට පොඩක් ගහන්න සාරි කට්ටක් ගන්නත් ඕනේ. ඔය වගේ පොඩි පොඩි දේවල් ටිකක් තියෙනවා. ඉතින් දැන් මම ගාපු දේවල් වලට කියන්නම්. මොකද කලින් බ්ලොග් එකේ තහලා තිබ්බා මම මේ ගෑවේ වියානායකේ හෙයා සීරම් එක මගේ කොන්ටිනියුට් කරගන්න. ඉතින් මේ ගැන මම මූණ ක්ලිප් එකක් කරලා තියෙනවා. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. මේ පර්ෆියුම් එක නම් මේ බ්ලූබෙරි ටච් කියන එක. මේක මෙහෙ එකක් නෙමෙයි. මේක මට අම්මා යොප් එකක්. ඊට පස්සේ ගොඩ දෙනෙක් අහලා තිබ්බ දෙයක් තමයි මෙන්න මේ මම පාවිච්චි කරන මම ගොඩක් TikTok වීඩියෝස් වල කරන හෙයාර් ස්ටයිල්. ඒ වගේ තැන්වලදී මම පාවිච්චි කරනවා මේ පණාව. ඉතින් මේ පණාව කොහෙන්ද හදාගත්තේ කියලා මේක ලී පණාවක්. මේක ස්මාර්ට් කෝ කියන FB පේජ් එකට කියලා තමයි මම හදාගත්තේ. එතකොට මට ඕන විදිහට මගේ channel එකේ නම දාලා මගේ channel එකේ logo එක දාලා ඕනි ඩිසයින් එකට හදලා දුන්නා. මේක මම අලුතෙන් හදාගත්ත එක. ඕ හරි මේ අක්ක චුට්ටක් කතා කරලා. ඉතින් මේ මම කලින් හදාගත්ත පණව මේ වලට පේන ඇති. ඉස්සරහා කෑල්ල නෑ ලැසීට අහුවෙලා ලැසී කෑල්ල කාලා ඊට පස්සේ තමයි මම මේක හදාගත්තේ. ඉතින් දැන් නම් කොහොමද දන්නේ ප්‍රයිසස්. මේක ඉස්සර රුපියල් 300ක් වගේ වුණේ. මම හිතන්නේ දැන් ගොඩාක් ගණන් ඇති. මොකද දැන් ඉතින් හැමදේම ගණන්නේ නේද. හරි ඉතින් ඔන්න අපි ටවුන් එකට යන්. පුළුවන් ෂොප්ස් වල මම වීඩියෝ කරගන්නවා. ඒ වුණාට සමහර ෂොප්ස් වල වීඩියෝ කරන්න දෙන්නේ නැහැ. එහෙම උනත් ගන්න දේවල් මම ගෙදර ඇවිල්ලා පෙන්නන්නම්. ගොඩක් ට්‍රයි කරනවා එතනදිම වීඩියෝ කරගන්න. ඉතින් මම අද ඇඳයි යන්නේ ගවුමක්. මේ ගවුම අරගෙන මම ගොඩ දවස් අඳින්න උන්නේ නැහැ. ඉතින් මම හිතුවා අද මේ ඇඳුම ඇඳන් යනවා කියලා. මේක ටික ගවුමක්. මම මේක ගත්තේ අනුරාධපුර ඌෂා එකෙන්. ඒක ෆැක්ටරි ඇඳුම් කරන තැනක්. එහෙනම් ඉතින් ඔන්න ටවුන් පැත්තට යන්. ඉතින් අපි මුලින්ම ආවේ අනුරාධපුර 10 යගම හන්දිය පහු වුණාම තියෙනවා රේල්වේ ක්‍රොසින් එකත් පහු වෙන්න ඕනේ DSI ෂෝරූම් එක. ඉතින් එතන සාමාන්‍යයෙන් අඩුවට සපත්තු තියෙනවා. දැන් මම ඔයාලට මතක ඇති මම කලින් බ්ලොග් එකේ ඔකදිට gift එකක් දුන්න සපත්තු එකක්. ඒක 1300ක් විතර වුණා. හැබැයි මෙතන තිබ්බා එයාලගේ ෂූ සයිස් එකට හරිම ලස්සන සැන්ඩල්ස් වගේ සපත්තු. ඒවා ඇත්තටම 700 ගණන් 600 ගණන්. ඉතින් අපරාධ කියලා හිතුන එයාට මට ජෝඩු දෙකක්ම අරන් දෙන්න තිබුණා කියලා. ඉතින් හැබැයි මෙතන මට ඕනි සපත්තු නම් තිබ්බේ නැහැ. පාටි වෙයා සපත්තු තිබ්බේ නැහැ. ඉතින් ගෙදර අනිත් අයට ඕනි කරන දේවල් එයාලා ගත්තා. මම නම් ඉතින් මෙතනින් ගන්න තරම් මට දෙයක් තිබ්බේ නැති නිසා මෙතනින් මම සපත්තු මුකුත් ගත්තේ නැහැ. ඉතින් මේක ෂෝරූම් එකක් නිසා මේ වගේ ලොකු ලොකු රැක්ස් වල දාලා තමයි සපත්තු තියෙන්නේ. ඉතින් සමහර සපත්තු නම් ගණන් වැඩි, සමහර සපත්තු නම් ගණන් අඩුයි.
පස්සේ අපි ආවා අක්කට ඕනේ කරන මහන්න ඕනේ කරන බඩු වගේයක් ගන්න නූල් පොත්තන් ඔය වගේ දේවල්. දැන් ආවා ඔන්න මට සපත්තු දෙකක් බලන්න. ඉතින් ආ ගෙදර ආව ගමම ඔයාලට ඔන්න ගත්තෙ මොනාද කියලා පෙන්වන්න හිතුවා. මොකද මම ගියපු සමහර ෂොප්ස් වල වීඩියෝ කරගන්න බැරි වුණා. ෂොප් එක ඇතුළට ගියා වීඩියෝ කරනවා කියන එක අමතක වුණ අවස්ථාවලුත් තිබ්බා. ඉතින් සමහර ෂොප් වල වීඩියෝ කරන්න පර්මිෂන් දෙන්නේ නැහැ. ඉතින් මම ගත්තා මම කැපිටල් ලව එකට ගියා. මම මෙන්න මේ සාරි කට් ගත්තා. මම ඉක්මනට ඉක්මනට පෙන්වන්න. ඉන්න පොඩ මං කර්ටන් එක වහලා ඉන්න ලයිට් එළිය වැඩි වගේ. හරි ඔන්න මං ඉක්මනට ඉක්මනට පෙන්වන්නම් මං ගත්තේ මොනවද කියලා. මම මේ සාරි කට් ගත්තා. මේක සුදු පාට pearl එකේ gold නැත්නම් චුට්ටක් yellow touch එකක් තියෙන පොඩක් අර වෛරම් වෛරම් වගේ ගිහින් තියෙන්නේ. පේනවද? මේක ගත්තා සාරි සාරියකට ගහන්න. ඊට පස්සේ සාරියකට මෙන්න මේ වගේ මේ කහ පාට මල් ටිකක් ගත්තා කොණ්ඩෙට ගහන්න. මේක දැන් අර මෙහෙම රවුම වගේ තියෙන්නේ. එනකොට මේක මෙහෙම කට් කරලා අපිට ඕන විදිහට අරගෙන සෙට් කරගන්න පුළුවන්. මෙන්න මේක. ඊට පස්සේ මම ගත්තා ගවුම් රෙද්දක් අක්කට කියලා ගවුමක් මහගන්න. මේක ටිකක් හරි අන්කොමන් මේ මෙටීරියල් එකක් එක්ක කඩා හැලෙන මෙන්න මේ වගේ මල්ටි කලර්ස් ගිහින් තියෙනවා. මට ආස හිතුණා දැක්කහම දිග ගවුමකට. මේක මෙතන යාර දෙක හමාරක් වුණේ රුපියල් 800යි. අර මෙහි සමහර කඩවල් තියෙනවා පොඩ්ඩක් මේ අඩුවට බඩු හොයාගන්න පුළුවන්. විශේෂයෙන්ම කෑලි කඩවල් වලට එහෙම කිව්වොත් එහෙම මේ ගන්න පුළුවන්. ඒ කියන්නේ රෙදි ඔය කෑලි කෑලි කරලා විකුණන්නේ. අන්න ඒ වගේ කට් පීස් කඩ කියන්නේ අන්න ඒවට. ඊට පස්සේ මම ගත්ත මෙන්න මේ වගේ පොඩි රිබන් එකක්. මේක ගත්තේ මම අර රතු පාට ගවමට මැච් කරලා. මම අක්කට කිව්වා මට මේ කොණ්ඩෙට ගහන්න ලස්සන බෝ එකක් මේකෙන් හදලා දෙන්න කියලා. ඒකට ඕන වෙන කොණ්ඩ කට්ටක් මම ගත්තා මෙන්න මේ වගේ. මේ තියෙන මෙන්න මේ වගේ පොඩි කටු. මේකට බෝ එක හදලා සෙට් කරන්න පුළුවන් අර මේ ස්ටික් ග්ලූ එක තියෙන්නේ අන්න ඒකේ. ඊට පස්සේ මම ගත්තා මෙන්න මේ සරමිය එකේ එන රෙඩ් කලර් කියුටෙක්ස් එක. මේකේ නම්බර් එක ඇවිල්ලා නම්බර් 2L. දැන් එයාලගේ කියුටෙක්ස් ප්‍රයිස් එක වෙනවා 450 ඉස්සර 400 ගානකට තිබ්බේ. ඉතින් මට රෙඩ් කලර් කියුටෙක්ස් නැහැ. මොකද මම වැඩි පාවිච්චි කරන්න ආස වුණ නැහැ රෙඩ් කලර්. නමුත් ඉතින් ගවුමට මැච් කරලා මම මේ කලර් එක ගත්තා. ඊට පස්සේ මම ගත්තා සපත්තු දෙක. ඇත්තටම මේ මම කලින් බලලාවන් ගිහිල්ලා දවසක ඒ සපත්තු දෙක තිබ්බේ නැහැ. ඒ කියන්නේ තිබ්බට මට ඕනේ සයිස් එක තිබ්බේ නැහැ. ඒක ඇත්තටම 3000 ගානක් හරි ටිකක් හර වැඩි ෆන්ක්ෂන් එහෙම ලුක් එකක් නැහැ. හරි නෝමල් ෂූස් දෙකක්. ඉතින් ඊට පස්සේ මම වෙන කඩේකට ගිහිල්ලා DSI එකට ගිහිල්ලා මෙන්න මේ සපත්තු දෙක තමයි ගත්තේ. මේක හරීම මේ රිච් ලුක් එකක් තියෙන සපත්තු දෙකක්. ඉතින් මේ වගේම තමයි ගානක් පොඩ්ඩක් වැඩි 3000 ගානකට හම්බ වෙන්නේ. හැබැයි පොඩි chance එකක් ආවා. මේක පරණ ස්ටොක් එක තිබ්බ ප්‍රයිස් එකක්. එතකොට 6990යි. මේ තියෙන්නේ. පේනවනේ. 6990. එතකොට එයාලා මට ඩිස්කවුන්ට් එකක් දාලා දුන්නා 6000ට. ඉතින් මේකෙම තව තිබ්බා වෙන වෙන ඩිසයින්. එතකොට ඒවා ඇවිල්ලා 8000 ගානක් වුණා. ඒ කියන්නේ අලුත් ස්ටොක් එකේ ඒවා. ඉතින් මම මෙන්න මේ සපත්තු දෙක තමයි ගත්තේ. මම gold color දෙකක් ගත්තා. එතකොට මට ඕනිම ෆන්ක්ෂන් එකකට යන්න. ඉතින් මට පාවිච්චි කරන්න පුළුවන්. මොකද මම හරියට මේ සපත්තු එහෙම ඒ කියන්නේ ගොඩක කල් මට දාන්න පුළුවන්. ඇඳුනොත් එහෙම ගත්තාම එහෙම නාස්ති වෙන්නේ නැහැ. ගොඩක් කල් පාවිච්චි කරනවා. ඉතින් ගොඩක් කල් පාවිච්චි කරන්න හිතාගෙන තමයි මේ සපත්තු දෙකත් ගත්තේ.
ඉතින් හොන්න ওই ටික තමයි ගත්තේ. දැන් වොෂ් එකක් දා ගන්න ඕනේ බඩගිනි කන්න ඕනේ. ඉතින් බලමු දවස් ඉතුරු ටික කොහොමද ගත වෙන්නේ කියලා. ඉතින් මේ දවස් ටිකේම දවල් වරුවේ වහිනවා. ඉතින් අදත් ඔන්න වැස්ස පටන් අරගෙන මම වහින්න ඉස්සරින් රෙදි ටික ගන්න ගියාට පස්සේ ලිපේ තිබ්බ කරවල වැදුම රොස් වුණා. ඉතින් මම ඒකට අල ටික බුද්දාලා තිබ්බා. ඒවත් ටිකක් පිච්චිලා තිබ්බා. හැබැයි ඒකේ අමුතු රසකුත් තියනවා කියලා හිතුණා. ඉතින් දවල්ට කන්නේ ගෝවායි අලයි කරවලයි තෙල් දාලා කිරි හොදි. දවල් වරුවම වගේ වැස්ස නිසා මම ඉතින් කාමරෙට වෙලා මගේ ඔන්ලයින් ජොබ් එකේ වැඩ කරගෙන පොඩ්ඩක් රිලැක්ස් එකේ හිටියා. ඉතින් දැන් ඔන්න රැට කන්න නැන්ද හදනවා ආප වගේ. ඉතින් දැන් මේ කරන්ට් එකත් ගිහිල්ලා තියෙන්නේ. අපි ඒ වෙලාවේ තමයි ඔන්න ආප ටික හදන්න ගත්තේ. ඉතින් ආප කන්න මම ලුණු මිරිසක් හැදුවා. ඒ වගේම දවල් අර රොස්සුන අලයි කරවලයි වැදුම තිබ්බා. ඉතින් ඒ දෙකත් එක තමයි ඔන්න ආප කෑවේ. ඉතින් ගොඩ දවසකින් ආලත් එක්ක පේස් ෂීට් මාස්ක් එකක් ට්‍රයි කරන ෂෙයා කරගත්තේ නැති නිසා මම හිතුවා අද ඒදී ආලත් එක්ක ට්‍රයි කරලා බලන්න. ඉතින් මම අද පාවිච්චි කරන ෆේස් ෂීට් මාස්ක් එක තමයි මෙන්න මේ නේචර් රිපබ්ලික් එකේ එන ෆේස් ෂීට් මාස්ක් එක. මේක මීපැණි කියන ෆේස් ෂීට් මාස්ක් එකක්. ඉතින් මේකේ එක එක ඒවා තියෙනවා. එතකොට ඇලෝවේරා, එතකොට කහ, ඒ වගේම ඇසිඩ් වර්ග, හයිරොනික් ඇසිඩ්. ඉතින් මම මේක ගත්තේ පින්කි දේව් කියන FB page එකෙන්. මේක 250ක් වුණා. ඉතින් මම මේක ට්‍රයි කරලා බලනවා. මේක අපේ මූණට සෙට් කරගෙන තියාගෙන විනාඩි 20ක් ඉඳලා මේක හොදලා ඉවත් කරගන්න පුළුවන්. සමහර කට්ටිය නම් හොදන්නේ නැහැ. ඒ වුණාට මම නම් කියන්නේ හොදලා ඉවත් කරගන්න කියලා. මොකද මේක ටිකක් සීතලයි. දැන් විනාඩි 20ක් අපි මේක තියන් හිටියත් පොඩ්ඩක් නහය බුරුල් වෙනවා. එහෙම ගතියක් තියෙනවා. අර මූණටම මේක කවර් වෙන නිසා අර නළල දෙපැත්ත එහෙම පොඩ්ඩක් සෙම ගතිය එහෙම තියෙනවා කියනවනේ. ඉතින් අර සෙම ගොඩාක් තදට තියෙන කෙනෙක්ට නම් මේක රෑටවත් උදේටවත් ට්‍රයි කරන්න නැතුව දවල් වරුවක වගේ ට්‍රයි කරනවා නම් හොඳයි කියලා හිතෙනවා. හරි, මේක ට්‍රයි කරන්න කලින් මම කොණ්ඩේ පොඩක් පොඩි පොඩි කෑලි එනවා තියෙනවානේ. ඒ නිසා පිටිපස්සට ඔක්කොම කොණ්ඩේ වැටෙන විදිහට හෙයා බෑන් එකක් දාගන්නවා. මී පැණි සුවඳයි. මේ ඔයාලට පේනවා හරිම මී පැණි වගේ උකු ගතියක් තියෙන්නේ. මේක ඇත්තටම මේ අපේ මූණට වැඩි. ඒ වුණාට අර මේක එක දවසයි පාවිච්චි කරන්න ඕනේ. හැබැයි මේකේ අර දැන් මේ තියෙන සීරම් ගතිය අපිට මෙහෙම කරන්න පුළුවන්. අවශ්‍ය ප්‍රමාණයට අරගෙන ඉතුරු ප්‍රමාණය මුකුත් මේක ඇරලා හුලං වදින්න නැති වෙන්න මේක තව ෂොපින් බෑග් එක වගේ දාලා හොඳට සීල් කරලා ෆ්‍රිජ් එකේ දාලා පහුවදාට පාවිච්චි කරන්න පුළුවන් මූණේ ගාලා විනාඩි 20ක් විතර. හැබැයි එතකොට මේ වගේ ෂීට් මාස්ක් එකක් නැහැ. විනාඩි 20ක් විතර තියලා හොදලා ඉවත් කරගන්න පුළුවන්. නැත්නම් ඉතුරු ටික අත්තලයි කකුල්වලයි ගන්න පුළුවන්. මම නම් කරන්නේ ඒ තමයි. මේක එක දවසයි පාවිච්චි කරන්න පුළුවන්. ආය ආය පාවිච්චි කරන්න බෑ.
සමහර ෂීට් මාස් වල ෂීට්ස් දෙකක් තියෙනවා. ඒ වුණාට මේකේ තියෙන්නේ එක ෂීට් එකයි. ඉතින් මේ විදිහට කෙලින්ම අපේ මූණට සෙට් කරගන්න පුළුවන්. ඇත්තටම මේ ෂීට් මාස් වල සයිස් එක අපේ මූණට වඩා චුට්ටක් ලොකුයි. ඒ නිසා පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරලා ගානට සෙට් කරගන්න පුළුවන් මේ විදිහට. ඉතුරු ටික මේ විදිහට මම අත්තලයි කකුල් වලයි ගා ගන්නවා. එහෙනම් විනාඩි 20කින් ආයෙ මේක අයින් කරද්දි වීඩියෝ කරන්න. දැන් ඔන්න විනාඩි 20කට පස්සේ මම ෂීට් මාස් එක අයින් කරනවා. ඉතින් මේක කරා කියලා ඔයා මේ හොඳින් සිදු වෙන්නේවත් එහෙම දෙයක් නැහැ. වාගේ හැම හොඳට මේන්ටේන් වෙනවා. දැන් මම මේක හොඳලා අයින් කරගන්න සම්පූර්ණයෙන්ම. මේක මේ ෆේස් වොෂ් එක දාලා අයින් කරන්න ඕනේ. සාමාන්‍ය වතුරෙන් හොඳලා අයින් කරාම ඒක හරියට ඉවත් වෙනවා මූණෙන්. ඉතින් ආය ෂීට් මාස් එක විනාඩි 20ක් විතර මූණේ තියාගෙන ඉවත් කරාට පස්සේ හරිම ෆ්‍රෙෂ් ලුක් එකක් ලැබෙනවා වගේ මූණට. ඉතින් හද ලඟකින් වන්න මම යනවා. එහෙනම් අපි තවත් ලස්සන මූණ දෙකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් ආය හැමෝම ගොඩක් පරිස්සමින් ඉන්නන් කියලා මතක් කරන හැමදාම ගියාලා හැමෝටම මම ගොඩක් ආදරෙයි. Bye.